Og de vant dem i og vi bare gikk ikke mange. Kanda ulet ini ini Saudi. Kau mana kawan ni? Kanda ulet ni betul ni enggih hilang. Ini pas si sah palam bagi na tawar dia kena dia nama kaling git ni pari mai. Langkah tu mana pulang pari dia na namut ni pari awam. Tiga. Evi dini dia na. Evi dia kena datang dai. Kalau gunit, icer loko awulak nama badul lebet tera. Abi baru mau gihil muka tatte gila. Magi ngotro botol ikut gatta, amma narthin bandi, pena danne. Ko, magula kapene, kelapari, kelapala seni untuk parak kem di no. Bayi no kota ulan ne, nagi no kota pas ni. Karena kalau arthritis tiene uo mekang ende pa. Paling video kan anda memeter me trailer kan, meki pori bisterek kek me line nacus kian mukadde me tena, itu pasi kuhumud meka hadra diene, ini sambandu bisterat tikka damai me mamatika koyela belua, koyela belu kan memeter me Facebook page je kat ibu damai mama meka me koyela agat te. Mukadd me saman dalam tin mata terma hambing ini lipia hambu ni, ni hema katan dari, deng iser enggalan deng abu minisune me terma me rail par sah me kochi sangkal putih langka orang halu nalu ni, ni me gollo udara te me dumriya margi kene we mahanura, epet ni nang itu pasi kuhumari me Dumriya marga, hadangnya nak kota, ekapetteng ina ni meyan ni. Then deka kena, met deka di, ekatukarana katandre atama, itu endi yan ni. Kuhumahari, meka tiernaatma ka sandistana ikarinawa, ella demudara tera me palama ekatukaran de. Ita passe di, meta na loku kandu deka katar, kandu deka yaakaran rail parak tierna deng kota. Ella kochi, kolami nang hari, ella nang hari, kuhumari, ni ke yana wanang. Ettarba, dakin na buluang, yakada palang, kipe ane godak dakin na buluang. Ini dah mi kuhumari ye ke ni dah mi, kandu deka kya kallan mi sangkalp mi ke, hadan ni. Ini kuhumari, dah mi tena tiye na mi kandai, atana mi kandai. Metana kaya dengan mangi ni mepette kandi. Metana tiennah kandu dekah ya kerana metana palle hati bilati natterama me madawa gurah. Jadi neng madawa gurah kene saman ni ting. Dan orang kaya petirno madawa gurah kene mukaddagi ni. Kuhumari me dekah ya kalla palam hadanda tohna. Deng ting lugu kesiak bilati ni me atredi me kerana Katai honda maharie. Isser api rata di villa di na toil. Iting tarangita toil nata ni eva di villa di na. Kuhum maharie. Dalamnya kalu pahana pete di bicca toil ekan manusia. Ikit dek tarangita di bicca ekin parade la villa. Me kuhum maharie. Me katie meten me gada gara gara inna villa api. Kuhum maharie meten ta ina. Meme mahakaru vale toil nat lain meme Malaya kawa dekali villa minus subai la kuhumari. Meta hina katiu meme manusia awal lagi na. Pasti kaya deh tamai. Wede leak kelati ini meme manusia meme makalu bahan bete toil nat nat la berdila lejja water gamat ya gan beru deng inna makila. Kuhumari deng gamat apian na beri ke meme manusia. Padit netu meta na bedakaran nekang villa. Meta na. Ida pasi kuhumari meme Wedakaran, ekang kebila tiadi, tamai, arah mama kaling kepu, kalau duga ya kiri, mi prasne ayila dini. Tapi meten inna, pradaan engineer, tuh dua hatte, kohmari, ya kalpana galah dino, enggal anting, yakar badu, ekenni, arah khatan me awasya dival, genan. Kohmari dini deng, palamat, khatan me tikak,
පාලම හැදීමේ කාරණාවත් මොකක් හරි එකක් නිසා අතරමඟ නැවතිලා තිනවා බඩු ගෙන්නුවත් කොහොම හරි දැන් ওই මිනිස්සයා මේ කතාවෙන් කතාවෙන් කියලා තිනවා මේ මෙහෙම දෙයක් කරන්න පුළුවන් මෙහෙම දෙයක් කරන්න පුළුවන් කියලා ඒකට එයා කියන විදිහට මිනිස්සු ටික තෝරලා දුන්නොත් මේ මේ වැඩි ගොඩ දාලා දෙන්නම් කියලා කියලා තිනවා ඊට පස්සේ එයා විසින්ම තමයි ඕක තෝරගෙන තියෙන්නේ මේ PK අප්පුහමි තමයි එයාගේ නම එයා විසින්ම තමයි මේ මිනිස්සු තෝරගෙන තින්නෙත් සේරුවක බත් උයලා ඒ බත් තනියම කන්න පුළුවන් කට්ටියක් තමයි එයාගේ සිලෙක්ෂන් එකෙන් තෝරගෙන තින්නේ ඊට පස්සේ කොහොම හරි එයා ඒ කට්ටිය දම්මලා මේ කඳු දෙකේ තියෙන කළු ගල් කුට්ටි පල්ලහැට පෙරලා මේ මඩ වගුර සම්පූර්ණ පාලමක් හදන්න පුළුවන් විදිහට හොඳ ශක්තිමත් අතිවාරමක් දාලා තියෙනවා. ඉතින් කොහොම හරි මෙතනින් ඔය ඔතන පේන ආරුක්කු 9ක් දාලා මේ මනුස්ස කොහොම හරි පාලම හදලා තියෙනවා. අර සාමාන්‍ය මිනිහෙක් ඇවිල්ලා මෙතන කළු ගල් තියලා මේව කළා මේක කරාට ඉංජිනේරුවට පොඩ්ඩක් ඉතින් අර තියෙන තත්ත්ව පොඩ්ඩක් තේරෙනවනේ මේ පොඩ්ඩක් කොහම වුණත් මෑන්ට අප්සෙට් මොකද මේක හරියයිද නැද්ද කියන තත්ත්වෙ ඉඳලා තියෙනවා කොහොම හරි අන්තිමේදී සම්පූර්ණ වැඩේ ඉවර වෙලා පළවෙනි කෝච්චිය මෙතනින් යන දවස කොහොම වුණත් මීයන්ට පොඩ්ඩක් අවුල් ඉංජිනේරු මහත්තයා මොකද එයාගේ තාක්ෂණය නෙවෙයිනේ හැදුවේ මේක අමුතුම වැඩක්නේ ගල් පෙරලලා නම්මණන් ගල්ලා මෙතන මේ ආරොක්කු ගහලා මල කෙලියක් කරන්න මේක මේ හදලා තියෙන්නේ ඊට පස්සේ දැන් මේක ඔප්පු කරන්නත් එක්ක මෙයා මේ කෝච්චිය යනකොට රේල් පාරයට නිදාගෙන හිටියා කියලා කියන සින්දුවකුත් කියගිය ඉතින් කොහොම තමයි මේ නයින් ආචස් එකේ කතාව හැදෙන්නේ දෙමෝදර මේ ලූප් එක හදපු පැටිත් ඒත් එයාගෙම හෝ මට හරියට මතක නැහැ කොහොමද කියලා. එතකොට එතන දෙමෝදර කතන්දරේ නම් බාරව හිටියේ DJ විමල සුරේන්ද්‍ර මහත්තයා තමයි. 1921 මට මතක හිටියද. කලින් මම පල්ලෑ හිටියේ. මේ මඩ පොඩ මෙතන ලස්සනයි කියලා හිටපු ඉඳා පොඩ රින් ගන්න හිතුණා මේ ෆයිනස් කැලෑස්සට. කොහොමද මම කියන්නේ පිටේ එක දෙයක් මේ මඩේ ගෙනක මම කියාගෙන බැරි වුණා ආරම්භයක් වශයෙන් මෙතන තමයි තෝරගත්තේ පස්සේ බස් තමයි ඉතින් ආරංචි වුණේ මේ තව දැන් තියනවා කියලා ඉතින් මුලින්ම මම කියන්නේ ආරම්භයක් වශයෙන් මේ වගේ තැන් තෝරගන්න මේ වගේ තැන් වලට එන්න හැබැයි එක ඉල්ලීමක් තියෙනවා කරන්න මේ තැන් වලට එන්න මෙතන ඇවිල්ලා ලස්සන බලන්න හැබැයි ගේන දේවල් කරුණා කරලා ආපහු අරගෙන යන්න. මොකද මම එකපාරක් ගියා දියලුම ගිහිල්ලා අයියෝ එතන සබන් කොළයි, පත්තර කොළ කෑලි, බත් කොළයි, ප්ලාස්ටික් බෝතලු යනම් මනම් දැන් අපිත් මොක්කරේ දිය ඇල්ලකට යන්නේ මොනවා හරි කරලා නාන කරලා ආතල්යක් අරගෙන පන්නයක් ගන්න යන්නේ. අපි එක එකයි වුණු අදින්න මේ යන්න ඕම නාන්න. මොකද මේ අපි නගර සභාවට ගන්න මිනිස්සු නෙමෙයිනේ. ඉතින් යන කට්ටියට බොහොම ආදරයෙන් කරන ඉල්ලීමක් තමයි කරුණා කරලා තමන් අරගෙන යන දේවල් දෙයිනේ කියලා ආයි බෑග් එකේ දාගෙන ඉන්න. මොකද බෑග් එකේ දාගන්නවා කියලා හිනා ගහන්නේ නැහැ. ඉතින් මේ ගෙනින දේවල් ප්ලාස්ටික් බෝතල්, බිස්කට් කොළ කෑලි අනම්මනම් බත් කන්න යනවනම් මොන මගුල හරි ඉතින් දෙයිනේ කියලා ඒක අරගෙන ඉන්න. කෑම් පෙට්ටි එක බත් දාගෙන ඉන්න කෑම් පෙට්ටි විසි කරන්නේ නැහැ නේ කෑම් පෙට්ටි අරන් එනවනේ. ඉතින් ඒ වගේ මේ බත් කොළෙත් පත්තර කොළෙත් ආයි පාවිච්චි කරන්න බැරනවට කරුණා කරලා අරගෙන ඇවිල්ලා ඒව හරිතැන දාන්න. මේ මොකද මේ වගේ දේවල් ඇත්තටම විනාශ වුණොත් එහෙම වෙන්නේ අපේ ඉදිරි પરම්පරාවට මේවා බලා ගන්න මේවා මේවා ලස්සන විඳින්න වෙන්න තියෙක තමයි. ඉතින් අපේ වගකීමක් ඒක අපිත් බලලා අපේ දරුවන්ටත් බලන්න දීලා මේ වගේ ඉදිරි પરම්පරාවට මේ පරිසරය
බලන්න තව ඉතුරු කරන එක. දෙමෝදර පාලමට යන්න පොඩි අදහසක් තියෙනවා. දෙමෝදර ඒ අර රේල් පාර සම්බන්ධවත් මම දාන්න මොකද මේ මෙතන ඉඳගෙන කිව්වට හරියන්නේ නැහැ. නයින් ආචර්ස් එක ගැන නයින් ආචර්ස් එක ළඟ ඉඳගෙන දෙමෝදර මේ ලූප් එකක් ගැන කියනකොට ඒකේ ඔළුවට අයිඩියා එකක් එන්නේ නැහැ. මම බලන්නම් කොහොමද මේ යන්නේ කියලා. බලමු මොකක් තත්ති. මේ මම එන ගමන් නිකන් දැකලා පුරුදුයි වගේ තැනක් හම්බුණා. මේ මම මේ බැලුවේ ඒකයි මේක පෙන්වන්න නැද්ද කියලා. මොන මගුලක් එන්නේද මේක පෙන්වලා දානවා. මේක තියෙන්නේ නාවුල්ල මැදේ මහාවිද්‍යාලයේ ක්‍රීඩාංගණය කියලා. ඒ වුණාට බම් මට සාධාරණ සැකයක් තියෙනවා මේක නිකන් අර සිංහාවලෝකනේ මේ ෆිල්ම් එක ගහපු ග්‍රවුන්ඩ් එකමද කියලා. කියන්න සන්තෝසයි. විනාඩි ඉස්සක පැය භාගයක විතර දීර්ඝ ගමනකින් පස්සේ ඔන්න තියෙනවා දෙමෝදර ස්ටේෂන් එක. දෙමෝදර ස්ටේෂන් එකට ආවා. පේනවනේ රේල් පාර දිගේ තමයි ආවේ. මේ බින්ගේවල් අනම්මනම් ඌවා මේවා තිබුණා. විනාඩි 20ක් පැය භාගයක් විතර ගියා නයින් ආචර්ස් එකේ ඉඳන් මෙතෙන්ට එන්න. බලමු ලූප් එක ගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ හරියටම. බලමු මොකක් තත්ත්වය කියලා. ස්ටේෂන් එකට ගිහිල්ලාම බලමු මොකද වෙන්නේ කියලා. දෙමෝදර ස්ටේෂන් එකට ආවා. මේ තියෙන දෙමෝදර ස්ටේෂන් එක මුහුදු මට්ටමින් මීටර 911.6 උසයි. මම දැන් නයින් ආචර්ස් එකේ ඉඳන් ආවේ පයින් මේ ලූප් එක බලන්න. තව පොඩ්ඩක් තමයි ස්ටේෂන් එකෙන් ඇහුවට පස්සේ කිව්වා තව ටිකක් මේ ඉස්සරහට ගිහලා බලන්න කියලා. වෙන සෙට් එකක් ඉන්නවා. මේ අපෝඩ ගෙහාට ගිහිලා බලන්න කියලා කිව්වා. බලමු මොකක් තත්ත්වය කියලා. එහෙම බැරිනොත් එහෙම කොහොමද පාරට ගිහිලා හරිද බලන්න එන්නේ. කොහෙ පේන්නේ මං හිතන්නේ ඇල්ල ගැප් එකේ එක කොටසක් පේනවනේ කඳු අනම්මනම්. එතනින් අර පැත්තට ගියාම පාලියල පැත්ත තමයි තියෙන්නේ. ඔන්න මං නයින් ආචර්ස් එකේදී කිව්වා වගේම දෙමෝදර මේ ලූප් එක බලන්න ආවා. මම ඇත්තටම දැන් මේ කියන්න ආවේ අර නයින් ආචර්ස් එකේම ඉතුරු කැලලා තමයි මේ දැන් උතන බලනකොට පේනවා අන්න අතන කහපාටට තියෙන පොඩි නිකන් ගෙයක් වගේ බිල්ඩින් එකක් වගේ එහෙම. ඒක තමයි දෙමෝදර මේ ස්ටේෂන් එක. මේ දෙමෝදර ස්ටේෂන් එක දැන් මේ ලූප් එක හැදෙන්නේ මහනුවර ඉඳන් එන කෝච්චි පාරයි බදුල්ල ඉඳන් එන කෝච්චි පාරයි එකතු වීමෙන් තමයි මේ ලූප් එක හැදෙන්නේ. මේ දැන් පේනවා ඇති මෙතන මගේ කකුල මෙතන තියෙන දැන් මේ හරි මෙතනින් යන රේල් පාර දැන් මං කැමරක දීලා තින්නෙත් ඔය සිල්පර කොටයක් උඩ දීලා තින්නේ. මේ මෙතන තියෙන රේල් පාරයි එතනින් එන රේල් පාර දැන් ඔය උතන ඔය මේ කහපාට බිල්ලිම ඔය උතනින් ඔහොම යන්නේ මේ පැත්තට යන්නේ මේ කොහෙද කොළඹ පැත්තට මේ කියන්නේ නුවර පැත්තට යන මේ රේල් පාර. ඉතින් දැන් උතනයි උතන තියෙන එකයි මේකයි කියන්නේ දැන් එක පාර ලොකු ගැප් එකක්නේ. ඉතින් දැන් සාමාන්‍ය පාරවල් හදනවා වගේ නෙවෙයි මේ රේල් පාරක් මගකට හදන් ආවට පස්සේ මේකට එක පාර ලොකු බැස්මක් දාන්න බෑ. මේ ඉතින් ඒක බැස්මක් දාන්න බැරි නිසා කල්පනා කරලා තිනවා දැන් මේක හදන් ආපු වැඩේ මගින් නතර කරන්නත් බෑ. මගින් නතර කළා රේල් පාර එක පැත්තකින් ඇවිල්ලා ඒ පැත්ත නතර වෙලා මෙතනින් ඇවිල්ලා මෙතන නතර කළා මෙතන පාක්කයක් දාන්න බෑනේ. මේ
කොහොමරිතින් කල්පනා කරද්දී අපේ අර කලින් කතානායකයා අප්පුහායි මහත්තයාට ආයි ඔය කතාව සම්බන්ධ වෙනවා. දැන් එයා එතන මේ නයින් නාචස් එකේදී ලොකු සපෝට් එකක් දුන්නනේ මේ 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 පාලම හදලා කෝච්චි ඒ පැත්තේ කන් දෙනා මේ පැත්තට ගෙන්න ගන්න. දැන් ඒ වගේම තමයි මේ ලූප් එක හදන වැඩේදී තියා ලොකු දෙයක් කරලා තියෙනවා. මේ ඒ ලොකු දෙයක් කරලා තියෙනවා කියලා කියන්නේ මෙයා දැන් මේ මේ ලූප් එක දැන් මේ මෙතන මේ මේ තියෙන කඳු ගැටේ මේ පැත්තේ තියෙන කඳු ගැටේ දැන් ওই පැත්තෙන් කෝච්චිය ඇවිල්ලා මේ කන්ද වටේ මෙහෙම කැරකිලා එතකොට කන්ද වටේ කැරකිලා එනකොට පේන්නේ ආයි කෝච්චිය කොළඹට යනවා වගේ. කන්ද වටේ කැරකිලා මේ යටින් තමයි මදුල්ල පැත්තට යන්නේ. කොහොම හරි මේ ඇත්තරම දැන් මේක මේ මේ අදහස ඇවිල්ලා තියෙන්නේ මේ මේ කෙනෙක් කුඹුරක් කොටනකොට ඔළුවේ ජටාවක් බැඳගෙන ඉන්නවා. ඒ ජටාව බැඳගෙන ඉන්න විදිහට රේල් පාර හදමු කියලා මේ එක කතාවක් තියෙනවා. අනිත් එක තමයි ඔය හරක් දක්කනකොට මේ ඒ කෙවිත කරකවන විදිහක් තියෙනවා. ඒ කෙවිත කරකවන විදිහට මේ මේ රේල් පාර ගෙනල්ලා හැදුවා කියලා පොඩි කතාවක් තියෙනවා. කතන්දර දෙක කොහොම වුණත් ඇත්තට මේක හොඳ නිර්මාණයක්. ලංකාවේ සහ බ්‍රිතාන්‍ය හිටපු ඉංජිනේරුවන්ගේ මේ සංයෝගයෙන් හැදිච්ච හොඳ නිර්මාණ දෙකක් තමයි මේ දෙමෝදර ලූප් එකයි නයින් නාජස් බ්‍රිජ් එකයි කියලා කියන්නේ. මම ඇත්තටම හිතනවා සාමාන්‍යයෙන් මේ ගැන නොදන්න කෙනෙකුට ඇත්තටම හොඳ මේ දැනුමක් ලැබෙන්නේ නැති කියලා. එහෙනම් අපි ගියා.